හායි මාත් එක ගෙදරදිම ස්කින් පොලිෂ් ට්‍රීට්මන්ට් එකක් කරමුද? ඉතින් හරිම ලේසියෙන් ස්කින් පොලිෂ් ට්‍රීට්මන්ට් එකක් කරගන්න කොහොමද කියලා අපි බලමු. මුලින්ම ඔයාලගේ ෆේස් වොෂ් එක අරගෙන ඔයාලගේ මුහුණ හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඉතින් මම අද පොඩි වෙනසක් කරනවා. මම මගේ ෆේස් වොෂ් එකට මේ වගේ කහ කුඩු ස්වල්පයක් මම එකතු කරගෙන ඒකත් එක්ක මික්ස් කරලා තමයි මම අද මෙතන ෆේස් වොෂ් එක පාවිච්චි කරන්නේ. ඉතින් ගොඩාක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න සඳහා තමයි මම මේ වගේ ක්‍රමයක් කරන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෆේස් වොෂ් එකට මේ වගේ කස්තුරි කහ හරි නිකන් වියලි කහ හරි පාවිච්චි කරලා ඔයාලගේ ෆේස් එක මේ වගේ හොඳින් ක්ලෙන්ස් කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලා ස්වභාවික දේවල් වලින්ම විතරක් කරනවා නම් ඔයාලට පුළුවන් කඩල පිටි මේස හැඳි එකක් වගේ අරගෙන වතුර ටිකක් දාලා මේ වගේ හොඳට මූණ ක්ලෙන්ස් කරගන්න කඩල පිටි වලින්. ඊට පස්සේ අපි ෆේස් එක ස්ක්‍රබ් කරගන්න ඕනේ. ස්ක්‍රබ් කරගන්න මම අද මෙතන පාවිච්චි කරන්නේ කඩල පිටි මේස හැඳි එකක්, කෝපි ගොඩු මේස හැඳි භාගයක් සහ ඒක මික්ස් කරන්නේ මම saffron water වලින්. saffron ටිකක් වලින් මම වතුරට දාලා මේ වගේ saffron water ටිකක් හදාගත්තා. saffron water හදාගන්න විදිය මම කලින් වීඩියෝ එකක දාලා තියෙනවා. ඒක බලන්න මම description එකේ link එක දාන්නම්. ඊට පස්සේ ඒක හොඳට මික්ස් කරලා මම මොනේ ඇප්ලයි කරලා මේ වගේ හොඳට ෆේස් එක ස්ක්‍රබ් කරගන්නවා. ඉතින් ස්ක්‍රබ් කිරීම මගින් ඔයාලගේ ෆේස් එකේ තියෙන මැරුණු සෛල, කුණු දූවිලි, black head, white heads වගේ දේවල් තියෙනවනම් ඒවත් පහසුවෙන් ඉවත් වෙලා යනවා. ඉතින් ස්ක්‍රබ් එක මේ වගේ මූණට ඇප්ලයි කරලා ටිකක් වෙලා තියලා, ඒ කියන්නේ විනාඩි 5ක් වගේ කාලයක් තියලා ඔයාලට පුළුවන් විනාඩි 3ක් වගේ කාලයක් මේ වගේ රවුමට ස්ක්‍රබ් කරන්න. මතක තියාගන්න රවුමට උඩු අතර තමයි අපි ෆේස් එක ස්ක්‍රබ් කරන්න ඕනේ. පහළ අතට කොයිම වෙලාවකවත් ස්ක්‍රබ් කරන්න එපා. ඊට පස්සේ මම මගේ මූණේ black head white heads කියන ඒවා remove කරන්න මෙන්න මේ වගේ towel එකක් අරගෙන මද උණුසුම් වතුරෙන් මගේ face එක මම පොඩ්ඩක් තවා ගන්නවා. ඔයාලට මේ පියවරේදී පුළුවන් ස්ටීම් එකක් තියනවා නම් මූණ හොඳින් ස්ටීම් කරගන්න. එතකොට අපිට පහසුවෙන් white heads, black heads වගේ තියෙන දේවල් ඉවත් කරගන්න පුළුවන්. ගොඩක් රස්නේ වතුරෙන් මූණ ඔයාගේ තවන්න එපා. එතකොට ඔයාලගේ මූණ ගොඩක් පිච්චෙන්න පුළුවන්. ඒ වගේම pores open වෙන්න පුළුවන්. ගොඩක් අනවශ්‍ය ලෙස pores open වෙන්න පුළුවන්. ඉතින් ප්‍රවේශමෙන් මේ වැඩේ කරන්න ඕනේ. ස්ටීම් එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳයි. ඉතින් මම white heads, black heads වගේ දේවල් ඉවත් කරගන්න මේ වගේ එක්ස්ට්‍රැක්ට් එකක් අද පාවිච්චි කරනවා. එක්ස්ට්‍රැක්ට් එකකින් ඔයාලා white heads, black heads වගේ දේවල් ඉවත් කරනවා නම් නිතරම හැමේ පහළට තමයි අපි අදින්න ඕනේ. නැත්නම් හැමේ උඩු අතට අපි white heads වගේ දේවල් අයින් කරන්නේ නැහැ. එක්ස්ට්‍රැක්ට් එක ස්කින් එකට තියලා පහළ අතට මේ වගේ අයින් කරාම white head එක තියෙනවා නම් black heads තියෙනවා නම් ඒවා ගැලවිලා එනවා. ඒ වගේම එක්ස්ට්‍රැක්ට් එක ගොඩාක් හැමට තද කරන්න එපා. එතකොට එක්ස්ට්‍රැක්ට් එකේ පාර අපේ මූණේ හිටිනවා. පුරුදු නැති කෙනෙක් නම් ඔයාලට සැලුන් එකකින් ගිහින් ඔයාගේ white heads, black heads remove කරගන්න. නැත්නම් හිමීට ඔයාලට පුළුවන් මේ වගේ එක්ස්ට්‍රැක්ට් එකක් ආදාරයෙන් ඔයාගේ white heads, black heads ආදී ඉවත් කරගන්න. ඊට පස්සේ මම මගේ ෆේස් එකේ තියෙන අනවශ්‍ය රෝම ෆේෂියල් හෙයර්ස් මේ වගේ රිමූව් කරගන්න හදන්නේ. ඉතින් මේ සම්බන්ධවත් කොහොමද අපි ෆේෂියල් හෙයර් හරියට රිමූව් කරගන්නේ කියලා මම කලින් වීඩියෝ එකක් දාලා තිනවා. ඒකත් description box එකේ මම link එක දාන්නම්. ගිහිල්ලා බලන්න. ඉතින් ඊට පස්සේ මම ෆේෂියල් මසාජ් එක තමයි කරන්න යන්නේ. ෆේෂියල් මසාජ් එක කරන්න මම මුලින්ම මී පැණි ස්වල්පයක් මගේ මූණේ ඇප්ලයි කරගන්නවා.
මොකද මේ පැණි කියන්නේ ගොඩාක් හොඳ ඇන්ටිඔක්සිඩන්ට් එකක් අපේ ස්කින් එකට පාටක් ලබා දෙන්න අපේ ස්කින් එක නරිෂ් කරන්න පුළුවන් හොඳම ඉන්ග්‍රීඩියන්ට් එකක් තමයි මේ පැණි කියලා කියන්නේ. ඉතින් ඒක හොඳට අපේ මසාජ් කරගන්නත් මේක උදව් වෙනවා. ඉතින් මේ පැණි මේ වගේ හොඳට මූණේ ඇප්ලයි කරගෙන මම මගේ ෆේස් එක මසාජ් කරගන්න තමයි යන්නේ. ෆේස් එක මසාජ් කරන්න මම අද මෙතන පාවිච්චි කරන්නේ ගුවාෂා එක. ඉතින් ගුවාෂා එකෙන් කොහොමද අපි ෆේස් එක හරියටම මසාජ් කරන්න කියලා ඔයාලට දැනගන්න ඕන නම් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මම ඒ සම්බන්ධවත් වීඩියෝ එකක් ගේන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ෆේස් එක හොඳට උඩු අතට නැත්නම් ඇඟිලි තුඩු වලින් හරි නැත්නම් වගේ ගුවාෂා එකකින් හරි ජෙට් රෝල් එකක් තියෙනවා නම් ඒකෙන් හරි හොඳට ෆේස් එක උඩු අතට මසාජ් කරගන්න. ඊළඟට අපි පැක් එක ඇප්ලයි කරමු. පැක් එකට අද මම මෙතන පාවිච්චි කරේ හාල් පිටි මේස හැඳි දෙකක්, කඩල පිටි මේස හැඳි එකක් සහ කෝපි කොඩු මේස හැඳි භාගයක්, කස්තූරි කහ මේස හැඳි කාලක් වගේ තමයි මම මෙතන එකතු කරේ. මම පැක් එක මික්ස් කරේ saffron water එකෙන්. මම කලින් කිව්වා වගේ මම හදාගත්තේ saffron water එකෙන් තමයි මම මේක මික්ස් කරගත්තේ. thick paste එකක් යනකම් හොඳට පැක් එක මික්සර් කරගෙන ඔයාලට පුළුවන් මේ වගේ පැක් එක හොඳින් ඇප්ලයි කරගන්න. ඔයාලගේ ෆේස් පැක් ඇප්ලයි කරන්න බ්‍රෂ් එකකින් හරි නැත්නම් අතින් උනත් පැක් එක ඇප්ලයි කරගන්න පුළුවන්. ඊට පස්සේ පැක් එක විනාඩි 20ක කාලයක් තියලා ඔයාලට පුළුවන් සාමාන්‍ය වතුරෙන් මේක හොදලා ඉවත් කරන්න. ඊට පස්සේ පැක් එක ඇප්ලයි කරන් පස්සේ අපි ෆේස් එක ටෝන කරන්න ඕනේ. ඒක මෙතන වීඩියෝ වෙලා නැහැ. ඉතින් ඒකට සමා වෙන්න. ටෝන කරලා ඉවරුණායින් පස්සේ මම මෙතන ෆේස් ෂීට් මාස්ක් එකක් මම අද දානවා. ඉතින් වෙනසකටත් එක්ක මොකද කොරියන් ෆේස් ෂීට් මාස්ක් ඔයාලා දන්නවා ඇති. මේවා ඕන තරම් ඔයාලට කොස්මෙටික් shops වලින් ගන්න පුළුවන්. අපේ ෆේස් එක හයිඩ්‍රේට් කරලා අපේ ස්කින් එක නරිෂ් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ෂීට් මාස්ක් එකක් අපිට ඩේලි හරි නැත්නම් වීක්ලි හරි පාවිච්චි කරන්න පුළුවන් නම්. ඉතින් ස්කින් එකට ගොඩක් හොඳයි මේ වගේ ෂීට් මාස්ක් එකක් දාගන්න ඉන්නවනම්. ඉතින් මම අද මේ වගේ ෂීට් මාස්ක් එකක් දාගෙන මගේ ජෙට් රෝල් එකෙන් මේ වගේ හොඳට ෆේස් එක මසාජ් කරගන්නවා. ඉතින් ජෙට් රෝල් එකෙන් සහ ගුවාෂා එකෙන් ඔයාලට හරියටම කොහොමද ෆේස් එක මසාජ් කරගන්නේ කියලා හරි ටෙක්නික් එක ඔයාලට දැනගන්න ඕන නම් පහලින් කමෙන්ට් කරන්න. ඒ ගැන වීඩියෝ එකක් මම ඔයාලට ඉස්සරහට අරන් එන්නම්. ඊට පස්සේ මේකත් මේ වගේ විනාඩි 20ක කාලයක් තියලා ඔයාලට පුළුවන් ඉවත් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනති මගේ ස්කින් එක ලස්සනට හයිඩ්‍රේට් වෙලා ස්කින් එක නරිෂ් වෙලා ස්කින් එකට ග්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තමයි මගේ ෆයිනල් ලුක් එක. ඉතින් අලුත් වීඩියෝ එකක් අරන් එනකම් අපිට සුබ දවසක්.